දෙයක් පෙනේ එක දෙයක් වගේ මම විදින් මහා මෙරක් වගේ. ඉතින් මං හිතනවා මං පූරි නාට්‍යයට ලොකු දායකත්වයක් දුන්නා මාව තෝරගත්තට. ස්මාර්ට් ෆෝන් එකක් නේද පාවිච්චි කරන්නේ? ඇයි එහෙම ඇහුවේ? නෑ මං නිකන් ස්මාර්ට් ෆෝන් එකක් නේ පාවිච්චි කරන්නේ. නෑ. නෑ. තොබල් ෆෝන් එකක්. මගේ කොටේ නැතත් ඉන්න ගාවට රෙදි හැටි නොබැන්දාට අදිශකම තාම තියෙනවා. කොණ්ඩේ පාට කරලා කොට කරුවට බටහිර පන්නට හැන්දට අදිශකම තාම තියෙනවා. චරිතය රෙවීන්ද රවීන්ද? හරියට කියන්න ඕන. ලංකාවේදී රවීන් අරේ ගියාම පොඩ රෙවීන් වුණා. ඔස්ට්‍රේලියාවේදී රෙවීන්. දැන් මේ අය මේකට සහභාගී වෙච්ච අය. මේ තරුණ ලස්සන ගැහැණු ළමයි ටිකක් සහ පිරිමි ළමයි ටිකක් මැද මේ මම හිටගෙන ඉන්නවා. මාව දන්න ITN එක දන්න ITN එකේ වැඩසටහන් බලන ITN එකට ආදරය කරන අය දැන් හිතන්න අරගෙන ඉවරයි මේ කිෂු ගෝමස් මොකද මෙතන කරන්නේ? මේ වැඩේට මම සම්බන්ධ වෙන්නේ මමත් විදුෂිත් ලංකාවේදී. එතකොට මේ බොහෝ ප්‍රමාණයක් කරගෙන තමයි මේ ලංකාවට එන්නේ මේ කටයුත්ත කරගන්න. එතකොට අපේ පැත්තෙන් ලොකු සාධාරණයක් වෙන්න ඕන. වරුසාවේ වලාකුල් සලාලා වරුගානක් වෙතිය අනාලා සෙනසිල්ලේ ලැබුමේ විලාවේ පිළිසඳරේ නිමානේ අපේ. අපි දෙහොරාවක් ඔබ සමග. ප්‍රියතුමතුනි, මේ ශ්‍රී ලාංකේය ටෙලිවිෂන් බලාපොරොත්තුව chat and music. මේ පාලු කාන්සියේ පායා අරුන්දති තරුවෙන් එන්න ක්‍රාන්තියේ ඕ නින්දනේ රාත්‍රියේ. නෑ නෑ. ලෝචන අපි එයි. අපි එයි. අනේ නෑ ලෝචන ඔයාට මං එන්නම්. නෑ නෑ නෑ. I'm there for you Lochana. No, I'm there no for need, you. no need. මේ වීඩියෝ කරලා තියෙන ෆෝන් එක. ඔයා අර අතට ගෑනු ළමයෙක් එක්ක කතා කරලා හිටියා මං ඒක වීඩියෝ කරා. ඔව් මොනවා ලේ දානවා ඊට FB එකේ දානවා. අයියා බේරගන්නම්. ඔයා දිනුම්. හරි. සිනා පිපෙන මේ වසන්ත නෙළා දෝතින් මලක් සේ මගේ ලොව වෙත ඔබයි ගෙන ආවේ සිනාසී. ඔබ මට තරුවකි ඝනදුරු රැයකදී දිදුලන සඳ ලෙස ගුවන හරහා ලාහිරු මඬලයි මා බියස ඔබ බැස යන්නේ නැති සසර පුරා. ඉතින් මට එහෙම ගීත තිබුණෙත් නෑ ගොඩක්. ඉතින් මේකත් මේ දුවයි පුතයි කිය වුවමනාවට තමයි කරන්නේ. මේ කියන්න දැන් රෝද තුනේ මනමාලේ ඇරෙන්න සම්බන්ධ වුණු සිනමා හෝ ටෙලි නාට්‍ය නිර්මාණ තවත් තියෙනවද ඉස්සරහට එන්න? ෆිල්ම්ස් හයක් තියෙනවා එන්න. මේ දවස්වල කරගෙන යනවා මහේෂ් මුණසිංහ මහත්මයාගේ රෂ් මූවි එක. එන්න තියෙනවා නිදහසේ පියා DS, kidnap. එතනින් ගියාම සිනමා මා නැති බැරි ටාසන්. ඔය වගේ ෆිල්ම්ස් හයක් තියෙනවා. ඒතකොට මේ දවස්වල පිනි විකාශනය වෙනවා, කොන්කොල දෝණි විකාශනය වෙනවා. වෙනත් නාලිකාවලත් ඩ්‍රාමා කීපයක් විකාශනය වෙනවා. ඉතින් ඒ වැඩ ටික කරගෙන දැන් ටික ටික අර අමිල අබේසේකරගේ වාර්තාවට කිට්ටු වෙලා තියෙන්නේ. හැඩ වැඩ සාය හැට්ටේ පොස්තර එකේ ලස්සන තවම පේනවා. රොසලින් ඩොරින් දෝන මේරි සුසානා දකින්න ආස හිතෙනවා. ඇපල් මින්ය මායි බනාජේ අර බැගල් මැලේ දවුන ජිවාජේ. මම. Pirinya baila gaya bayala La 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 kiyamu natala Kaparudinyamai banaji Arabangal mele damuna sivaji Pirinya baila gaya bayala. La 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 kiyamu natala.